සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔන්න අලුත් වීඩියෝ එකකින් මම අද ඔයාලා හමුවන්නේ Capcut එක හරහා ටෙක්ස්ට් ඉන්ට්‍රෝ එකට ෆයර් ඉෆෙක්ට් එකක් දාලා ලස්සනට ඒක ඉන්ට්‍රෝ එක හදාගන්නේ කොහොමද කියලා ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් ෂෙයා කරගන්න. හරි, අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේ ඇප් එක ඕපන් කරගන්න Capcut එක. මම දැන් ඒක ඕපන් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ටච් කරන්න new project කියන එක. එතෙන්දී ඔයාලට මේ උඩම තියෙනවා stock videos කියලා. මෙන්න මෙතන උඩම එතන ක්ලික් කරන්න. එතනින් එන videos වලින් ඔයා උඩම තියෙන මෙන්න මේ වීඩියෝ එකට select කරලා ඒක add කරගන්න. right, දැන් අපිට තියෙන්නේ මුලින්ම මෙතෙන්ට ටෙක්ස්ට් එකක් අදාළ ටෙක්ස්ට් එකක් යොදා ගන්න එක. මෙන්න මෙතන පහලින් තියෙනවා ටෙක්ස්ට් කියලා. එතන ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ප්ලස් බටන් එකක් එක එයකුර. එතනින් add text කියන එක ක්ලික් කරන්න. අන්න ඊට පස්සේ අපිට අදාළ වර්ඩ් එක මෙතන ටයිප් කරලා සකස් කරගන්න පුළුවන්. උදාහරණයට මම මගේ නම පාවිච්චි කරනවා. හරි, මම නම යොදාගත්තා. මෙතන මේ නමට ස්ටයිල් දාන්න පුළුවන්, ඉෆෙක්ට් දාන්න පුළුවන්, බබල්, ඇනිමේෂන්, ඒවාලා ඒ අවශ්‍ය කරන අදාළව ඔයාලා ආශ්‍රය විදිහට සෙටින් හදාගෙන ඔයා ඕකේ කරන්න. මම මෙහෙම මේක ඕකේ කරනවා. ඊට පස්සේ මේ වීඩියෝ එක අපි අවම තප්පර 4ක් විතර යන්න හදාගන්න ඕන. right, මෙතන ඉන්ඩින් කියලා Capcut එකෙන් ඇවිල්ලා තියෙනවා. ඒක ඩිලීට් කරගන්න. මේකත් මේ සමානව යොදා ගන්න. ඊට පස්සේ මේක සේව් කරගන්න. ඊට පස්සේ ආපහු new project වලට ගිහිල්ලා අපි සේව් කරගත්ත වීඩියෝ එක select කරලා add කරගන්න. right, අවසානට මේ Capcut කියන එක ඉන්ඩින් කියන එක අය වැඩක් නැහැ. ඒක අයින් කරලා දාන්න. මොකද දැන් අපි සකස් කරගත්ත වීඩියෝ එක දැන් මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. දැන් කරන්න තියෙන්නේ මේ ඔයාලට මේ තියෙනවා මෙතන overlay කියන එක. overlay කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඒක ආවට පස්සේ add overlay කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ආපහු ඔයාලට පුළුවන් මෙතන stock video කියන දේ ක්ලික් කරලා එතන ආපහු මෙන්න මේ කළු පාට පොඩි වීඩියෝ ක්ලිප් එක select කරලා add කරගන්න. ඔන්න ඔයාලට පේනවා ඒක පහලින් add වුණා. ඊට පස්සේ ඒකත් drag කරලා කලින් තියෙන frame එකේ size එකටම හදාගන්න. දෙක එක සමාන විදියට. හරි, දැන් වැදගත්ම දේ තමයි මෙතෙන්ට දැන් මේ overlay එක නිසා අපේ මේ උඩ text එක cover වෙලා තියෙන්නේ. right, පේන්නේ නැහැ. දැන් මෙතන තමයි නියම වැඩ කැලේ තියෙන්නේ. right, මේකේ start කියන තැනට start කරන්න තියෙන මෙතනින් එතෙන්ට මේ වීඩියෝ එක ගෙනල්ලා තියාගන්න. ඊට පස්සේ මෙතන ඔප්ෂන් එකක් තියෙනවා. sorry, මෙන්න මෙතන ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මෙතන ඒක ටච් කරන්න. ඒක ටච් කරලා මෙන්න මේ විදිහට මේක කුඩා කරගෙන මේ හැරියට මේක දෙන්නගෙන එක කොහොම කැමති විදිහට කරගන්නද මම කරන විදිහට ඔයාලා කරලා බලන්න. පස්සේ ඔයාලට කැමති විදිහට කරගන්න පුළුවන්. right, ඊට පස්සේ
මෙතනින් පහලින් ගන්න මාක්ස් කියන එක. මේ තියෙන මාක්ස් කියන එක අරගෙන හොරිසොන්ටල් කියන එක ඇඩ් කරගන්න. ඊට පස්සේ පේනවා ඔයාලට පොඩි වෙනසක් පේනවා මේ නමේ පේනවනේ. ඒ විදිහට ඒක වැඩ කරන්න ඕන. දැන් මේ හොරිසොන්ටල් ලයින් එක vertical විදිහට අපි හදා ගන්නවා. ඔයාලා මේක හදාගන්න අංශක 90ක් වෙන විදිහට හරි. මම මේක මේ ගන්නට හදාගත්තා. දැන් මම මේ වීඩියෝ ෆ්‍රේම් එකේ ඉන් එකට යන අවසානයේ. මේක මේ හැරි වුණක් කවන්නේ අවසාන හැරි වුණත් කවන්නේ කැමති විදිහකට ඔයාලා අත්හදා බලන්න මම අවසානට ගන්නවා. ඊට පස්සේ ආපහු මෙන්න මෙතන මම ක්ලික් කරලා බලන්න ඉන්න මෙන්න මෙතන ක්ලික් කරනවා. හරි. දැන් ඊට පස්සේ මම මෙන්න මේක හිමින් සැරේ ලොකු කරගෙන මේක ඉන් එකට අරන් එනවා. මෙහෙම. right. දැන් මේක ප්ලේ කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. right. දැන් අපි ඒක දෙවෙනි ක්ලිප් එක සකස් කරගෙන අවසානයි. අපි ඒක සේව් කරගමු. right. ඊට පස්සේ නැවතත් add project ගිහිල්ලා අපි දෙවෙනියට සේව් කරගත්ත වීඩියෝ එක ඇඩ් කරගන්න. right. දැන් ඔයාලට පේනවා මේක ලස්සනට වැඩ කරනවා. පේනවද? right. මේ Capcut කියන එක අවසාන ending කියන එක අයින් කරගන්න එක වැඩ නැහැ. දැන් ඊළඟට කරන්න තියෙන්නේ ආපහු අපි ඇඩ් කරගන්න ඕන ඉෆෙක්ට් එක, ෆයර් ඉෆෙක්ට් එක. right. ෆයර් ඉෆෙක්ට් එක. මෙන්න මෙතන ඕවර්ලේ කියන එක තියෙනවා මැද යට. ඒක ටච් කරගන්න. ඊට පස්සේ ආපහු ඇඩ් ඕවර්ලේ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ෆයර් ඉෆෙක්ට් එක මගේ මෙතන තියෙනවා. මම ඒක සිලෙක්ට් කරගෙනවා. සිලෙක්ට් කරගෙන මෙතන මේ ෆයර් ඉෆෙක්ට් එක තප්පර 10ක් විතර තියෙනවා. මගේ වීඩියෝ එක තප්පර 4නේ තියෙන්නේ. මේ අදාළ කොටසට මම ගෙනලා ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්නවා. right. දැන් මේක බ්ලෙන්ඩ් කරන්න ඕන මගේ ටෙක්ස්ට් එකත් එක්ක, මගේ නමත් එක්ක. මම ඒකට මේ යට තියෙන බ්ලෙන්ඩ් කියන එක උඩ ටච් කරනවා. ඒකෙන් මෙතන ලස්සන බ්ලෙන්ඩ් වෙන්න මේ ලයිටින් කියන එක ඕකේ කරලා මෙතන ඒක ඇඩ් කරගන්න. දැන් අපි ප්ලේ කරලා බලමු මේක කොයි වගේ විදිහටද වැඩ කරන්නේ කියලා. ලස්සනයි නේද? right. අපි නැවත සැරයක් බලමු. right. ඔන්න ඔය විදිහට මේ වගේ ලස්සන ඉෆෙක්ට් එකක් ඔයාලට Capcut එක හරහා සකස් කරගන්න පුළුවන්. එහෙනම් guys, බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මේ යාළුවන්ට දැනගන්න මේක share කරගන්න. අනිවාර්යයෙන්ම ඉදිරියේදීත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් එන්න. Thank you.